Welcome කියලා පිළිගන්නවා අදත් මගේ අලුත්ම අලුත් වීඩියෝ එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ගෙනාවේ Green Grass කියන මොබයිල් ගේම් එකේ චයිනීස් වර්ෂන් එක. ඉතින් මේ ගේම් එක ෂෝට් ස්ටෝරි ගේම් එකක් නිසා අපිට පැය එකහමාරක් වගේ සුළු කාලෙකදී මේ ගේම් එක ඉවර කරන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ගොඩක් අයට ප්‍රශ්නයක් තමයි මේ ගේම් එක ගහන්න මෙයාලා ලොගින් වෙන කියන එක. ඉතින් මං අද ඔයාලට ගෙන ආපු මේ ගේම් එකේ ෆයිල් එකට ලොගින් වෙන්නේ නැතුව ඔයාලට හරිම ලේසියෙන් ගේම් එක ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් අපි ගේම් එක ගැන කතා කරොත් මේ ගේම් එක තනිකර ස්ටෝරියක් තමා තියෙන්නේ. මේ කෙල්ලව බේරගෙන යන්න තමා තියෙන්නේ. ඉතින් මේ බේරගෙන යන අවස්ථාවේදී මේකේ එන එනිමීස්ලා එහෙම ඇටැක් කරනවා. එයාලගෙන් බේරලා පසල් විසඳගෙන බෝට්ටු වලිනුයි අපිට හම්බෙන අශ්වයෙක් පිටිනුයි ගිහිල්ලා ගේම් එක ප්ලේ කරන්න තමා තියෙන්නේ. ඉතින් මේ ගේම් එක තනිකරම ඕපන් වර්ල්ඩ් ගේම් එකක් නිසා ඔයාලට ඕන විදියට ගේම් එක ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන අමුතුම ලස්සන ග්‍රැෆික් එකක් නිසා මේ ගේම් එක ගහන්න ගන්න පට්ටම ආස හිතෙනවා. ඉතින් ඔයාලට මේ ගේම් එක ෆුල් ඔෆ්ලයින් ප්ලේ කරන්නත් පුළුවන්. එහෙනම් දැන් අපි බලමු කොහොමද මේක ඩවුන්ලෝඩ් කරන්න කියලා. ඉතින් ඔයාලා පල්ලෙහා තියෙන කමෙන්ට් බොක්ස් එකේ ඇති මෙන්න මේ ලින්ක් එක ටච් කරලා කෙලින්ම වැටෙන මේ ෆයිල් එක එකපාරක් ටච් කරන්න. එතකොට ඔයාලට ඩවුන්ලෝඩ් කරන්න වෙනවා. ඊට පස්සේ ඉන්ස්ටෝල් කරලා ප්ලේ කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මෙන්න මෙහෙම තමයි වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ලයික් එකක් දාලා මේ වගේ වීඩියෝ තව බලන්න ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..